ගාල්ලේ පැවති ජන අරගල සන්දානේ ජන හමුවකට කිමින්නේ මහතා මේ බව ප්‍රකාශ කළා. එම පක්ෂයේ නියෝජිතයන් පිරිසක් ජන හමුවට එක් වුණා. රටේ ජනතාවගෙන් බෞද්ධරයක් හැරුණා මමට ප්‍රගතිශීලීත්වයට හැරුණා තමුන්ගේ බලය තමුන් අතර ගන්න දියාවට හැරුණා. දැන් මොකද වෙලා තියෙන්නේ? ජනතාව මමට හැරෙද්දි වෙනස කොල්ලකන ජාතික ජන බලවේගයද දකුණට හැරිලා තියෙනවා. මේ මැතිවරණයෙන් මේ අරගලේ ඉවර වෙන්නේ නැහැ. මේ ජනාධිපතිවරණයෙන් පස්සේ මේ ගමන නතර වෙන්නේ නැහැ. මේ සටන නතර වෙන්නේ නැහැ. මේ සටන තව ඉදිරියට යා යුතුයි. ජනතාවට සැබෑ ජයග්‍රහණයක් දක්වා ඉදිරියට යා යුතුයි. දැන් ජනප්‍රියම සටන් පාඩේ හොද හොද මණ්ඩේ දාන්න. මොකද හොරු අල්ලනවයි කියනවා. අපි කියනවා ඔව් මුංගෙන් ගලවන්න ඕන. හැබැයි මුංගෙන් ගලවද්දි ගලවගෙන අරන් යන්න හදන මේක කර තියන් යන්න හදන ඒ අයියලාගේ ප්‍රතිපත්තියත් බලන්න ඕන. අප්‍රේල් වෙනකල් ඡන්ද ඔන්න මාස 7යි හොරු ඇල්ලිල්ලක් නැහැ සටන් පාඩෙත් ඉවරයි ඔක්කොම ඉවරයි හොරු නැහැ අනුර කුමාරත් ගිහිල්ලා කියනවා දෙමළ ජනතාවට දකුණේ ජනතාව තීරණයක් අරන් ඉවරයි ඕගොල්ලෝ කැමති නම් ඒකට නතු වෙන්න ඒ තීරණයට ගරු කරලා ඡන්ද දෙන්න එහෙම නොදී පස්සේ පසුතැවිලි වෙන්න එපා ඔන්න තර්ජනයේ දෙමළ ජනතාවට මේ බලපෑම එල්ල කරපු එක තමයි අපි ජාතික පීඩනය කියලා කිව්වේ අපි කියනවා ඒ ජනතාවට ජාතික පීඩනයට උත්තර දෙන ගරුත්වයෙන් ජීවත් වෙන්න අවකාශ සලසන විසඳුම ජන අරගල සන්ධානය තමුන්ගේ වැඩපිළිවෙලේ ඉදිරිපත් කළ ඉවරයි